සිඟිති දරුවන් පෝෂණය කිරීම ඉතා සුන්දර ප්‍රියජනක කාර්යයක්. ඔබේ දරුවා විටෙක ඉල්ලා සිටින ආහාරය විටෙක ප්‍රතික්ෂේප කරනවා. විටෙක ඔවුන් කුඩා ආහාර ප්‍රමාණයකින් සෑහීමට පත්වන අතර විටෙක වැඩි ආහාර ප්‍රමාණයක් ඉල්ලා සිටිනවා. දරුවන් සෑම විටම නව ආහාරවලට හුරු වීම සේම පිගන්, කෝප්ප, හැඳි භාවිතය පිළිබඳවත් ඔවුනට ඉගෙන ගැනීමට සිදුවෙනවා. මෙලෙස අත්දැකීම් ලැබීම දරුවාට අභියෝගයක්. ඒ නිසාම දරුවන් පෝෂණය කරන මව්වරු තුළ රැකබලා ගන්නන් තුළ ඉවසීමක් තිබීමත් අත්‍යවශ්‍ය වෙනවා. සෑම විටම ඔබේ දරුවා පෝෂණය කිරීම සොඳුරු අත්දැකීමක් කරගන්න..